අයිබෝවන් කියනවා මගේ ආදරණීය යාළුවලා හැමෝටම ඔන්න channel එකක් අලුත්ම වීඩියෝ එකක් අරගෙන ඔයාලා අතරට ආවා. මේක ඉස්සර වෙලා මම වීඩියෝ දෙකකින්ම WhatsApp ගැන කතා කළා. ඉතින් ගොඩක් දෙනෙක් මගේ Facebook කරා මට මැසේජ් කරලා තිබුණා WhatsApp tricks ගැන ගොඩක් දේවල් අරගෙන ඉන්න කියලා. ඉතින් මම ඒ නිසා කල්පනා කරා WhatsApp වීඩියෝ මාලාවක් අරගෙන ඉන්න. ඉතින් මට හිතුණා A to Z මම කරන නිසා මට හිතුණා මුලින්ම පටන් ගන්න ඕනේ කියලා WhatsApp account එකක් හදන තැන ඉඳලම. ඉතින් මම අද කතා කරන්න යන්නේ WhatsApp account එකක් කොහොමද හරි විදිහටම create කරගන්නේ. තේරෙන භාෂාවෙන් කිව්වොත් එහෙම කොහොමද WhatsApp එකක් අපේ ටෙලිෆෝන් එකට අරගන්නේ. WhatsApp account එකක් අපේ ටෙලිෆෝන් එකට අරගන්නේ කොහොමද කියන එක ගැනයි අද කතා කරන්න යන්නේ. ඉතින් ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් වෙන්න පුළුවන්. අහලා තියෙන රතු පාට icon එක ක්ලික් කරලා සහයෝගයක් දෙන්න. ඒ වගේම ඊට එහාපැත්තෙන් තියෙන bell icon එක ක්ලික් කරලා තියාගත්තොත් මම මේ වගේ අප්ලෝඩ් කරන වීඩියෝ හැම එකක්ම ඉක්මනින් බලා ගන්න ඔයාලට notification එකක් ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් වැඩිපුර කතා කරන්නේ නැතුව අපි යමු වීඩියෝ එකට. මුලින්ම මේ විදිහට මම Play Store එක open කරගන්නම්. ඊට පස්සේ මම මෙතන search කරනවා WhatsApp video call and text කියලා. මේ විදිහට දැන් මෙතන WhatsApp Messenger application එක පෙන්නනවා. ඉතින් මෙතනින් install කරන්න පුළුවන්. මිලියන 131ක් දැනට review කරලා තියෙනවා. I think MB 26ක් තමයි මේ application එක තියෙන්නේ. ඉතින් තවදුර විස්තර වලට මෙහෙම පහලට ගිහිල්ලා බලන්න පුළුවන් මේ විදිහට application එක පිළිබඳව කමෙන්ට් කරලා තියෙනවත් ඔයාලට කියවන්න පුළුවන්. ඉතින් මෙතනින් මම දැන් install කියන එක ක්ලික් කරනවා. මේ විදිහට WhatsApp Messenger application එක installing වෙනවා. install වෙලා ඉවරයි. open කියන tab එක මම ක්ලික් කරනවා. ඊට පස්සේ WhatsApp application එක welcome to WhatsApp කියලා මේ විදිහට open වෙනවා. agree and continue කියන tab එක දැන් මම ක්ලික් කරනවා. මෙතනින් enter your phone number කියලා තියෙනවා. WhatsApp will send SMS message to verify your phone number. What is my number? ඉතින් මෙතනින් country එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔටෝම country code එක වැටෙනවා. ඊට පස්සේ ඔයාගේ number එක දීලා next එක දෙන්න. ඊට පස්සේ එනවා will be verifying the phone number. දැන් මම දුන්නේ මේ phone එකේම තියෙන phone number එකයි. ඒක නිසා මට මේ phone එකටම verify code එක එනවා. will be verifying the phone number කියලා මේ phone number එක මට පෙන්නනවා. මේ phone number එක තමයි මේ phone එකේ තියෙන්නේ. ඉතින් is this okay or would you like to edit the number? ඔයාට ඕන නම් මෙතනින් වෙනත් number එකක් දෙන්නත් පුළුවන්. ඉතින් මම මෙතනින් මේ phone එකේම තියෙන number එක නිසා මම දුන්නේ okay එක දෙනවා. verify code එක එනවා. waiting to automatically detect an SMS send this number wrong number කියලා එනවා. ඉතින් මට automatically මේ verify වුණා මේ phone එකටම දීලා තියෙන number එක නිසා. ඉතින් එහෙම නැත්නම් ඔයා message එක බලලා code එක enter කරන්න ඕනේ. ඊට පස්සේ මම continue එක දෙනවා. මෙතනින් allow කියන එක මම click කරනවා. මෙතනින් මම allow කියන එක දෙනවා. ඊට පස්සේ profile info please provide your name and optional profile photo කියලා දෙනවා. ඒවට මෙතනින් මම මුලින්ම මගේ නම මේ account එකට දෙනවා මේ විදිහට. ඊට පස්සේ මෙතනින් ඔයාලට මේ කැමරා icon එක ක්ලික් කරලා ෆොටෝ එකක් දෙන්නත් පුළුවන්. ඉතින් මම ෆොටෝ එකක් මෙතනට දෙන්නේ නැහැ. ඊට පස්සේ මම මෙතනින් next එක ක්ලික් කරනවා. ඊට පස්සේ මේ විදිහට මගේ WhatsApp එක open වුණා. මේ අතර පෙන්නනවා මගේ තියෙන මේ phone එකේ තියෙන contacts ටික මට මේ විදිහට පෙන්නනවා. ඉතින් මේ contacts එක ඊට පස්සේ මම මට call ගන්න message කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් කැමති කෙනෙක් ඔයාට අවශ්‍ය කෙනෙකුට මැසේජ් කරන්න හෝ කෝල් කරන්න මේ විදිහට contact list එක අරගෙන යන්න පුළුවන්. ඊට පස්සේ start to chat කියලා මෙතන තියෙනවා. ඊට පස්සේ මේ
icon එක ක්ලික් කරලා contact list එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අවශ්‍ය කෙනෙකුට ඔයාට මේ විදිහට chat box එක on කරලා message කරන්න හෝ call කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහටයි අලුතින්ම WhatsApp account එකක් ඔයාගේ phone එකටත් ඔයාලට දැන් මේ වීඩියෝ එක බලලා WhatsApp account එකක් නියම විදිහට open කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඔයාලගේ වටිනා අදහස් මේ වීඩියෝ එක යටින් කමෙන්ට් කරන්න. වීඩියෝ එක හොඳ නම් like එකක් දෙන්න, තව කෙනෙකුට බලන්න share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන රතු පාට icon එක ක්ලික් කරලා සහයෝගයක් දෙන්න. ඒ වගේම යහපැත්තේ තියෙන bell icon එක ක්ලික් කරලා තියාගත්තොත් මම මේ වගේ අප්ලෝඩ් කරන වීඩියෝ ඔයාලට ඉක්මනින් බලා ගන්න notification එකක් එන්න ගන්නත් පුළුවන්. ඉතින් රැඳිලා ඉන්න හැමදාම අලුත් දේවල් දැනගන්න channel 3 එක. ඔයාලා හැමෝටම තාක්ෂණයෙන් දැනුමින් කරන ලස්සන හෙට දවසක්.